අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ database management කියන සබ්ජෙක්ට් එකේ අපිට දීලා තියෙන question set වලින් question set 27. ඉතින් මේ තමයි question set 27. අපි බලමු ඉස්සෙල්ලාම අපිට කරන්න තියෙන්නේ මොකක්ද කියලා. අපිට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ what is the number of students studying in class 11A. ඉතින් මෙතනට count කියන keyword එක පාවිච්චි කරන්න වෙනවා අපිට. අපි බලමු count කියන keyword එක පාවිච්චි කරලා කොහොමද query එක ලියාගන්නේ කියලා. අපිට ඉඳලා join වෙන්න පුළුවන් class table එක student කියන tables ටික ඉඳලා join කරගන්න බලමු කොහොමද මේක කරගන්නේ කියලා. අපි දැන් මේක execute කරගෙන බලමු. execute කරගත්තාම අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ code එකේ. අපි බලමු මොකක්ද ප්‍රශ්නේ කියලා. අපි මෙතන class name වෙනුනේ class ID දීලා බලමු. හරි එතකොට ඔයාලට පේනවා ඇති මෙතන count එක අපිට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ count එක තමයි answer එක වෙන්නේ. අපි බලමු ඊළඟ requirement එකේදී මොකද කරන්න තියෙන්නේ කියලා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ ඒකෙත් count එකක් ගන්න තියෙන්නේ 40ත් 93 marks ගත්ත first term එකේ හැම subject එකකටම 40ත් 93 marks ගත්ත students ලා තමයි select කරන්න තියෙන්නේ. ඉතින් මේකේ bracket ඇතුලේ තියෙනවා number of data records කියලා. ඒ කියන්නේ අපිට පොඩ්ඩක් මේක duplicate වුණාට අවුලක් නැති වෙයි. ඒක බලමු කොහොමද ලියන්නේ කියලා. දැන් අපි මේක execute කරගත්තට පස්සේ ඔයාලට පේනවා තියෙන answer එක මේ විදිහට 19ක් කියලා වෙලා තියෙනවා. මෙතනදී අපිට කියලා තියෙනවා number of data records කියලා. එහෙනම් duplicate වෙලා තමයි අපිට මේක ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු ඊළඟ query statement එක කොහොමද අපි ලියන්න තියෙන්නේ කියලා. අපිට ඒකදී අපිට කරන්න තියෙන්නේ count එකක් ගන්න science subject එකේ second term එකට second term එකට හිටිය ස්ටුඩන්ට්ස් ලගේ count එක තමයි ගන්න තියෙන්නේ. classes grade 11 කියලා දීලා තියෙනවා. බලමු query කොහොමද ලියාගන්නේ. ඉතින් අපි දැන් මේක execute කරගෙන බලමු. මේ විදිහට answer එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මේකෙදී අපි විශේෂ දෙයක් කරලා තියෙනවා. මොකද අපි මේකට count කියන keyword එක සහ case then කියන keywords use කරලා තියෙනවා. ඒක ඇත්තටම if else කියන අදහස තමයි දෙන්නේ. ඉතින් සහ අපි මෙතනට as කියලා අපිට ඕනේ output එක පැහැදිලිව පෙන්වන්න ඒ method එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ විදිහ තමයි ඒ requirement එකට answer එක අපි අරගත්තා. ඉතින් අපි බලමු ඊළඟට මොකද කරන්න තියෙන්නේ කියලා. ඊළඟටත් අපිට තියෙන්නේ මේ details ටික follow කරලා අපිට තියෙන search query එකක් ලියන්න.
11 ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලා 60ට වඩා මාක්ස් අරගෙන තියෙනවා මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට සෙකන්ඩ් ටර්ම් එකට. ඉතින් අපිට ඒ තමා ෆයින් කරන්න තියෙන්නේ. දැන් මේක එක්සිකියුට් කරගෙන බලමු. එක්සිකියුට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට අවුට්පුට් එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු අන්තිමට අපිට දීලා තියෙන රික්වයර්මන්ට් එක මොකක්ද කියලා. ඒකෙත් අපිට කරන්න තියෙන්නේ කවුන්ට් එකක් ගන්න. සයන්ස් සබ්ජෙක්ට් එකට සෙකන්ඩ් ටර්ම් එකේදී ගත්ත 60ට වඩා වැඩි මාක්ස් ටික තමයි ගන්න තියෙන්නේ. ක්ලාස් එක 11A කියලා දීලා තියෙනවා. ඉතින් කලින් කෝරිකම තමයි අපිට මෙතනදී වෙනස් කරන්න තියෙන්නේ චුටි තැන් කීපයක්. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. අපි කලින් කෝරිකේදී සිලෙක්ට් එකක්නේ දුන්නේ. ඉතින් මෙතනදී කවුන්ට් එකක් ගන්න තියෙන්නේ. ඉතින් අපිට කවුන්ට් කියලා දීලා ඉන්ඩෙක්ස් නම්බර් එක දුන්නාට පස්සේ අපිට මේ විදිහට අවුට්පුට් එක එනවා. ඉතින් මේ විදිහට තමයි question set 27 මම කරගත්තේ.